ඊළඟට දැන් රංගබණ්ඩාර මහත්තයාද තවදුරටත් එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්වරයා. ඔතම එක්සත් ජාතික පක්ෂය. මම එහෙම අහන්න හේතුවක් තියෙනවා. දැන් අපි දැකා ඊයේ දවසේදීත් මේ දේශපාලන රැලි වේදිකාවල බරපතල විවේචනයට ලක් වෙනවා. දයාසිරි ජයසේකර මහත්තයා හැම අභියෝගාත්මකව කිව්වා පුළුවන් නම් එජාපයේ රැලියකට හෝ නැත්නම් ස්වාධීන ජනපති අපේක්ෂකයා විදිහට රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ රැලියකට වේදිකාවකට ඇවිල්ලා කතා කරන්න රංගේ බණ්ඩාරට ඇයි එන්නේ නැත්තේ වගේ. එවැනි දේවල් මං හිතන්නේ කරන්නේ යම් අනිත් අය ඊර්ෂ්‍යා වෙලා තියෙනවා. සියලුම පක්ෂ අද මමේ සහ දකුණු පක්ෂ ඔක්කොම එකරාශි වෙලා තියෙනවා එකතැනකට. ඒ එකතු වීම අද රනිල් වික්‍රමසිංහ ස්වාධීනත්වයෙන් ජනාධිපති නිර්පාක්ෂික භාවය ජයග්‍රහණය කරන්න එකතු වෙලා තියෙනවා. ඉතින් මේකේ යම් ප්‍රශ්න අපේ අභ්‍යන්තරය ඇති කරන්න හදන කතා තමයි ඕවා. ඇත්තට අපට විරුද්ධව සිටින්නේ අරගලකරු සහ ඩුප්ලිකේට් පක්ෂ දෙකක් විතර දෙපැත්තේ ඉන්නේ. ඉතින් ඒ නිසා මම හිතන විදිහට අප මේ අවස්ථාවේ සහෝදරයන් හැම පක්ෂයක්ම එකට නියෝජනය කරන නිසා මා සතු කාර්යභාරය කෙ ඔක්කොම ආරක්ෂා කළා. එකට වැඩ ඔය නිසා තමයි එහේ මේ ගල් පහරවල් ටිකක් ගන්න. ඒ කියන්නේ ඔහු මහලේකම් රාජ්‍ය බණ්ඩාර තවදුරටත් මහලේකම්. මොකද අපි යෝග අහන්නත් හේතුව දැන් අනිකුත් පක්ෂවල මහලේකම්වරු ලේකම්වරු අපිට පේන බොහොම සක්‍රීයව මේ කාර්යය යෙදිලා ඉන්නවා. එතුමත් නමුත් පක්ෂය ඇතුලේ කටයුතු කරගෙන යනවා. කටයුතු කරගෙන අපිට පේන්නේ නැහැ. වැරදි මත ඉදිරිපත් කරනවා. ඉතින් ඒ මම ඒවා නිවැරදි කරන්න අවශ්‍යයි. දසත සසාරා විශ්වාසයේ සන්නාමය දසත නිවුස් දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව subscribe කරන්න.